හවස අපේ පරිසරය. මේ තමයි පරිසරය. දැන් වෙලාව 8ට 10ක් විතර. ඉතින් හොඳටම මීදුම දාලා තියෙන්නේ, කිසිම දෙයක් පේන්නේ නෑ. ඊයේ උදේ ඉඳන්ම වැස්ස වගේම සීතල, ඒ වගේම දවසම මීදුම දාලා තමයි තියෙන්නේ. ඉතින් මේ කිසිම පරිසරයක දෙයක් අපිට බලා ගන්න බෑ. දුරක ළඟ ටික විතරයි පේන්නේ. දුරට තනිකර සුදුවෙන් සුදුවෙන් තමයි පේන්නේ. මෙන්න මෙහෙම තමයි අපේ පරිසරය හරිම අඳුරුයි. අඳුරුයි වගේම දැන් සීතලයි. සීතලයි මීදුමත් එක්කම. මේ කාලෙට නුවරඑළියේ අපේ පැත්තට තියෙන දේශගුණික තත්ත්වය තමයි මේ. ඉතින් අපි මේ හැම දෙයකටම ඔරොත්තු දෙන්න සූදානමින් ඉන්න ඕනේ. සීතල වගේම මීදුම දාලා ඊට පස්සේ දවසම වහිනවා. ඒ වගේම තමයි පරිසරය හරියට කූඬැල්ල. ඉතින් මේ වගේ දේවල් තමයි තියෙන ජීවිතේ විඳිනකොට මේ හැම දේම අභියෝගයක්ම බාරගෙන තමන්ට ලැබිලා තියෙන ජීවිතේ සතුටින් බාරගන්න, සතුටින් විඳින්න පුරුදු වෙන්න ඕනේ. ඒවා ගැන පසු තැවි තැවි ජීවත් වෙනවට වඩා සතුටින්ම ජීවත් වෙන්න පුළුවන් නම් ඒක තමයි අපි ලබන උතුම්ම දායාදය. ඉතින් ඔයාලටත් මේ වගේ පරිසරයක් තියෙනවද? ඔයාලගේ පරිසරය කොහොමද කියලා අපිටත් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් සියලුම දෙනාට තෙරුවන් සරණයි. සුබ දවසක්.